රාජාවලියේ ඉනමනු රාජවංශය අවසාන වූවායින් පසුව තවත් රාජවංශ 3ක් ගැන ඉතිහාසයේ සඳහන් වෙනවා. ඒ පිළිවෙලින් තාරක, මහාබාලි, රාවණා ආදී වශයෙනි. මේ තිදෙනා අතුරින් රාවණා පිළිබඳව පවතින තොරතුරු ඉස්මතු වන්නේ ඉන්දියානු සාහිත්‍යයේ සඳහන් වන රාවණා තුළ පවතින තාක්ෂණික ආයුධ බලය නිසාවෙන්මයි. සාහිත්‍යයේ සඳහන් වන පරිදි රාවණා හට හිස් 10ක් සහ අත් ගණනාවක් පවතිනවා යැයි කීමෙන් පෙනී යන්නේ ඔහු තුළ තිබූ විවිධාකාර දේ කිරීමට තිබූ නිපුණතාවය මිස සැබෑ ලෙසම හිස් දහසක් තිබුණා යන්න නොවේ. එනමුදු අවසානයේදී මේ තරම් දක්ෂතා තිබූ රාවණා රාමාගෙන් පරාජයට පත්වෙයි. ඉන්දියානු ජනතාව අදටත් දීපාවාලි ලෙස සමරන්නේ අර ඉහත කියූ රාවණාව රාමගේ යටතට ගැනීමයි. රාවණා හා රාම පිළිබඳව පවතින අරුමැසිවාදී සංස්කරණ අතුරින් වාල්මීකිගේ රාමායනය යන ග්‍රන්ථය ප්‍රධාන තැනක් ගනී. රාවණ පෙළපත ගැන කතා කළොත් මවගේ පියා සුමාලි රජතුමාත් මව පුස්පොත්කටා කුමරියත් පියාගේ පියා පුලස්ති ඉසිවරයාත් පියා වෛශ්‍රව ඉසිවරයා මෙන්ම බිරිඳ මන්දෝදරී කුමරිය හා පුතා මේඝනාද හෙවත් ඉන්ද්‍රජිත් සොයුරන් ලෙස විෂණ, කුම්භකර්ණ, විභීෂණ, කරන් සහ දූෂණන් යන නිවුන් සොයුරන් මෙන්ම සොයුරිය සුපයනක කුමාරියත් මාමණ්ඩිය කාලනෙමි ඉසිවරයා වේ. රාවණා රජුගේ රාජ්‍ය ධූරාවලිය ගැන අධ්‍යයනය කරන විට පොළොන්නරුවේ සිටි අයයි කියන මහරිෂි පුලස්තිගේ වැඩි මහලු පුතා වන වෙසමුණි හෝ වෛශ්‍රවණගේ පුතා එනම් පුලතිසි ඍෂිවරයාගේ මුණුපුරා වූ කුවේරයි. කුවේර යනු වෙසමුණිගේ පළමු විවාහය වූ ඉල්ලාවිලා දේවියගේ දරුවා විය. පසුව වෙසමුණිගේ දෙවනි විවාහය ලෙස කේශිනී පත්විය. කේශිනීට හා වෙසමුණිට දාව දරුවන් 5 දෙනෙකු ලැබිණි. ඔවුන් රාවණ, විභීෂණ, කුම්භකර්ණ, හේම සහ පුෂ්පික නම් විය. කාලය ගත වෙත්ම කුවේර තම පිය රජතුමා වූ වෙසමුණිගේ අභාවයෙන් පසුව සාමකාමීව රට පාලනය කළේය. මේ අතර කුවේරගේ දෙටු සහෝදරයා වූ රාවණා තම බලවත්කම ඉහළ යත්ම ලංකා රාජ්‍ය පිළිබඳව සිත් පහළ විය. පසුව රාවණා ලංකා රාජ්‍යයට යත් පිහිටි ආලකමන්දාව අත් කුවේරගේ අහස්යානය වූ පුෂ්පිකය අත් තමාට අවැසි බව දැන්විය. මින් ඉතා කෝපයට පත් වූ කුවේර රාවණාව ඉහත යෝජනාවද ප්‍රතික්ෂේප කර පලවා හැරීය. එනමුදු ලෙහෙසියෙන් පරාජයට පත්වන්නට තරම් ලාමක නොවූ රාවණා ස්වකීය ඥාතීන් වූ යක්ෂ ගෝත්‍රිපකයන්ව කුවේරට විරුද්ධව මෙහෙයවා ලංකා රාජ්‍යය සියතට ගැනීමට සමත් විය. තවද කුවේරගේ ධනය, මාලිගය සහ දඩුමොනරය ලෙස හැඳින්වෙන පුෂ්පිකය ද සියතට ගන්නට සමත් විය. දස රාවණ සංකල්පය ගැන කතා කළොත් ඌව වෙල්ලස්ස කැරැල්ලේදී සියලු සටන් ශිල්පීන් මාරගල කන්දේ භූගත රාවණ දෙවොලේදී පුද පූජා පැවැත් වූ රාවණා දෙවියන්ගේ කිරිගරුඩ ප්‍රතිමාව වර්ග පූර්ණිකාවට අනුව රාවණා ප්‍රදේශ 10ක් පාලනය කිරීම නිසා දස රාවණ නම් වූ බවට මතයක් ඇති අතර තවත් මතයක් වන්නේ රාවණා යනු වෙදකමෙහි මෙන්ම කලාවේද කෙළ පැමිණියෙකු වන නිසා ඔහුට හිස් 10ක් හා අත් 20ක් ඇතැයි කීමට හේතුවක් කරගත් අද වන්නට ඇතැයි. එම දස රාවණ සංකල්පය ලෙස 1. රාජාධිරාවණ හෙවත් රටවල් රාශියක් පාලනය කරන ලද. 2. විරුරාවණ හෙවත් වීරත්වය තිබීම. 3. තිර රාවණ. 4. රණ රාවණ. 5. සිරි රාවණ හෙවත් ලස්සන නිසා. 6. තරු රාවණ හෙවත් තාරකා විදායව පිළිබඳ ඇති දැනුම. 7. පුත්‍ර රාවණ හෙවත් පුතුන් ඇති නිසා. 8. මනු රාවණ හෙවත් ජනතාවට අධිපති. 9. දික් රාවණ හෙවත් දිග්විජය කළ. 10. රාජාව රාවණ හෙවත් සියලු දේට දක්ෂ වීම යන කරුණු වේ. සිංහලයේ යනු ඇතැම් ප්‍රකෘතිමත් අතීත වාර්තා පවසන පරිදි සිංහල ජාතියෙහි උපත සිදු වී ඇත්තේ ප්‍රධාන පෙළපත් 4ක් මුල් කරගෙනයි.
ඒ යක්ක, නාග, දේව සහ රාක්ෂ යන සිව් පෙළපතයි. එනයින් ගත් කල සූහෙලේ යනු හිරු දෙවියන්ට වැදුම් පිදුම් කල එකම රටක එක කොඩියක් යටතේ පාලනය වූ රාජ්‍යයක් බව නොරහසකි. තවද හිරු සඳු සහිත රාවණ කොඩිය ලංකාවේ පැරණිතම කොඩිය ලෙසද සැලකේ. දැනට පවතින සිංහ කොඩි සංකල්පය මෙරටට ආවේ මෙයට ශතවර්ෂ 25කට පෙර පැමිණි විජය කුමරුන් සමගින. රාවණා විසින් තමන් බලයට පැමිණි වහාම ඉදිකළ යැයි කියන තම මව්පියන් සිහිකර තැනූ දෙවොල අතීතයේ මලවුන් වන්දනාව යක්ක ගෝත්‍රිය තුල තිබූ බවට සලකුණක් ලෙස හඳුනා ගන්නට පුළුවන. මේ දෙවොල පණ්ඩුකාභය රජු දවස බොදු ආගමික ස්ථානයක් බවට පත් කළ බවට සැලකී. පණ්ඩුකාභය රජු යනු යක්ක ගෝත්‍රකය පිළිබඳ විශේෂ සැලකිල්ලක් දැක්වූ රජ කෙනෙක් බව ඉතිහාසයේ සඳහන් වේ. මෙම ස්ථානය අද වන විට ඉසුරුමුණිය ලෙස හඳුන්වන බවට සැලකේ. සීගිරිය ආලකමන්දාව, විත්‍රකූට නොහොත් වත්මන් සීගිරිය, ආචාර්ය ලාල් සිරිනිවාස් හා මිරැන්ඩෝ ඔබේසේකර යන මහත්වරුන් පවසන පරිදි රාවණා පිළිබඳ වූ ඉතිහාස හා භූගෝලීය තොරතුරු එක්රැස් කර බලන කල පශ්චාත් ඓතිහාසික පුරාවිදු සන්ධිස්ථානයක් වන සීගිරිය යනු මීට ශතවර්ෂ 50කට ඉහතදී සාදන ලද රාමායනයේ එන රාවණාගේ අර්ධ සොහොයුරා වූ කුවේර විසූ ආලකමන්දාවද යන ගැටලුව මතුවේ. රාවණා වතපුස්කොළ පොතට අනුව සීගිරියේ සැකසුම් ශිල්පියා වන්නේ මායා දන්නාව නමැත්තයි හෙතෙම සීගිරිය තනන්නට යෙදුණි. රාවණාගේ පියා වූ විස්තවාස රජු හෙවත් වෙසමුණිගේ නියෝග පෙරදැරි කරගෙනයි. එකල සීගිරිය ආලකමන්දාව නමින් හැඳින්වූ අතර කුවේර රජ සමයෙහිදී එය හැඳින්වුවේ චිත්‍රණකූට නමිනි. පසුව රාවණාගේ අභාවයෙන් පසුව විභීෂණ රජකමට පත් වූ අතර හෙතෙම තම රාජධානිය කැලණියට ගෙන ගිය අතර ආලකමන්දාවට විභීෂණගේ ඥාතියෙකු වූ යක්ක වංශාධිපතියෙකු වූ චිත්තරාජ තම වාස භවන ලෙස යොදාගත් බව එහි සඳහන් වෙයි. තවද චිත්තරාජ යනු පණ්ඩුකාභය කුමරු හට රජකම ලබා දෙන්නට උපකාර කළ අයගෙන් කෙනෙක් ලෙස සඳහන් වේ. පණ්ඩුකාභය කුමරුගේ දෙමාපියන් යනු චිත්තරාජගේ වංශයෙන් පැවතෙන්නන් වූ බවට සැලකේ. මෙයට අමතරව රාවණා වතෙහි කියවෙන ලෙසට පණ්ඩුකාභය රජ දවසින් පසුව ධාතුසේන රජුගේ පුත්‍රයා වූ කස්සප කුමරු තම වාස භවන ලෙස චිත්‍රකූටය ලෙස තෝරාගත්තේ ඔහුගේ මව යක්ක ඇදහිලි විශ්වාස කරන්නියක් වූ බැවින් හා ඇයද ඉන් පැවතෙන්නියක් නිසාවෙන්ය. කස්සප රජු යනු චිත්තකූටය රාවණා කල අයුරින්ම ප්‍රතිසංස්කරණය කළ හා පවත්වාගෙන ගිය එකම රජතුමාද වෙයි. චිත්තකූටයේ හෙවත් සීගිරියේ ඇති ලෝක ප්‍රකට බිතුසිතුවම් වලින් දැක්වෙන්නේ සූහෙලය ගැන බවට විශ්වාස කළ හැකිය. එහි ඇති නිර්පැහැති කාන්තාරූපයෙන් පෙන්වන්නේ යක්ක ගෝත්‍රය බවත් අනෙක් කාන්තාරූ වලින් දැක්වෙන්නේ නාග, දේව සහ ගන්ධබ්බ යන ගෝත්‍රවල නියෝජනය බවත් අලංකෘත මල් වලින් දේශයේ එකමුතු බව පෙන්වන බවත් රාවණා වතෙහි සඳහන් වේ. අද දවසේ බොහෝ අයගේ අවධානයට ලක්වන පුෂ්පිකය හෙවත් දඩුමොනරය යනු රාවණාගේ නිල රථය ලෙස සැලකේ. දැවයෙන් නිම කරන ලද මෙහි ඉන්ධන සඳහා භාවිතා වූයේ රසදිය බවත් දියමන්තියක් ආධාරයෙන් එම රසදිය උණු කිරීමෙන් දඩුමොනරය පණ ගැන්වූ බවට සඳහන් වේ. තවත් එක් විශේෂ කාරණාවක් වන්නේ චිත්තකූටය හෙවත් වත්මන් සීගිරිය යනු දැවයෙන් නිර්මිත සෝපානයක් ඉහළ සිට පහළට ක්‍රියාකර වූ සිරිලක එකම බලකොටුවද වේ. සිංහ කට අසල සිට ඉහළට විද නිර්මිත කුහරය තුළ මේ දැවයෙන් නිර්මිත සෝපානය දිනපතා සේවයේ යොදවාගත් බවද සඳහන් වේ. පුරාවිද්වතුන් ඉතිහාසඥයින් උපකල්පනය කරන ආකාරයට දඩුමොනරය හිමාලයෙන් ගෙන එන ලද සැහැල්ලු දැවයෙන් නිර්මාණය කරන්නට ඇති බව සඳහන් වේ.
තවද සීගිරිය වටා එහි රූප 500කට අධික ප්‍රමාණයක් චිත්‍රණය කර තිබුණත් ස්වාභාවික හේතූන් මත කාලයත් සමග ඒවා මැකී ගොස් ඇති බව කියවෙයි. කුමක් වුවත් රාවණා හෝ කස්සප නිසා හෝ චිත්තකූට හා ආලකමන්දාව ලෙස හැඳින්වෙන සීගිරිය ලොව පැරණිතම බලකොටු මාලිගාව වීම වළකන්නට නම් බැහැ. රාවණ නම් වෛද්‍යවරයා ගැන කතා කළොත් සංස්කෘත භාෂාවෙන් නොයෙකුත් සම්භව්‍ය ආයුර්වේද ග්‍රන්ථ කිහිපයක්ම රෞලන් හෙවත් රාවණ විසින් කර ඇත. ඒවා නම් 1. කුමාර තන්ත්‍රය හෙවත් කුමාර චිකිත්සා. මෙහිලා දුරු ඇතුළු නොයෙක් රෝගයන්ට සහ බලවත් ඖෂධ වට්ටෝරු දහසක් අඩංගුය. 2. උදිස්සා තන්ත්‍රය නැතිනම් උද්දීය තන්ත්‍රය හෙවත් මෝහන ප්‍රීතිකාරය හා ගුප්ත විද්‍යාරවන් පිළිබඳව. 3. නාඩි ප්‍රකාශය හෙවත් නාඩි ශාස්ත්‍රයට අනුව රෝග නිශ්චය කිරීම. මෙම අල්ක ප්‍රකාශය හෙවත් මේ කෘතිය අවසන් වන්නේ පහත වැකියෙනි. ලංකාධිපති රාවණ විසින් ප්‍රබන්ධ කරන ලද සර්ග 100ක් මෙසේ අවසන් වේ. රසරත්නාකරය හා වටිකා ප්‍රකරණය යන මේ ග්‍රන්ථවල රෞලන් හෙවත් රාවණගේ ප්‍රධානත්වයෙන් හිමාලයෙහි ආයුර්වේද සම්මන්ත්‍රණයක් පැවැත් වූ බවද සඳහන් වී ඇත. ඒ අනුව රාවණ අති දක්ෂ වෛද්‍යවරයෙකු, මනෝවෛද්‍යවරයෙකු මෙන්ම ප්‍රථම වෛද්‍ය මණ්ඩලයේ සභාපතිවරයාද වේ. අංගම් ශාස්ත්‍රය හෙවත් රාවණා රජු සමය වන විට අංගම් ශාස්ත්‍රීය කොටස් 7කින් යුක්ත වූ අතර එම යක්ෂ ගෝත්‍රික සටන් ක්‍රම 7ට තවත් කොටසක් එකතු කිරීමට රාවණා සමත් විය. අදටත් රාවණා සෙල්ලම් යනුවෙන් හැඳින්වෙන රාවණා රජු විසින් දියුණු කරන ලද සටන් ශිල්ප ක්‍රම අංගම් පොර සටන් කලාව තුළ දක්නට ලැබේ. මෙවැනි අන්තිම එකතු කිරීමක් ලෙස සීතාවක යුගයේදී පළමුවන රාජසිංහ රජ හෙවත් ටිකිරි කුමාරයා විසින් අංගම් ශාස්ත්‍රයට ඉලංගක්කාර නැමැති කොටස සැලකේ. පුරා විද්‍යාත්මක සාක්ෂි ලෙස 1. රාවණාගේ දඩු මොණරය ගොඩබස්සවන ලදැයි සැලකෙන රාවණා ගුහාව හෙවත් පරුමුඛ නගුලිය ලෙන සීගිරියේ නොහොත් අද නැයිපෙන ගුහාවේ හෙළ භාෂාවෙන් ලියවී ඇති සෙල්ලිපිය. 2. ආදම්ගේ පාලම මන්නාරම පාවෙන ගල්වලින් බැඳ ඇති කොටස. 3. යාල ගෝනාගල සෙල්ලිපිය. 4. රාවණ ගොඩ හෙවත් නුවර එළිය සෙල්ලිපිය. 5. ග්‍රාම නාම සීතා එළිය රාවණා ඇල්ලවැනි. 6. මන්දෝදරී බිසවගේ මාලිගාවක් මහියංගනයේ ඇත දැක්විය හැකිය.